ගෞරවනීය සහෝදරයා අපේ ආදරණීය කරුණාකා සහ ජාතික ජනබලවේගයේ එක්සත් රාජධානියේ කාන්තා ගැහැණු අපි එක මිටට ව්‍යාපාරයේ සංවිධායක මණ්ඩලයත් විධායක සභාවේ සියලු දෙනාත් පැමිණ සිටින සියලුම සහෝදරියන් සහෝදරවරුන්ගෙන් අවසරයි. ප්‍රථමයෙන්ම බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා ඔබ මේ අවස්ථාවේ ශ්‍රී ලාංකීය ගැහැණිය මේ වෙලාවේ මේ මොහොතේ මේ නැගී සිටමින් සංවිධානය වෙන සිටින මොහොතක ඇය සමග සිට ගැනීම සඳහා මේ විදියට ඉදිරිපත් වීම ගැන අපෙහිම ස්තුතිවන්ත වෙනවා. ඒක අපිට ලොකු ශක්තියක්. ලංකාවේ ඉන්න අපි සියලු දෙනාටම මේ මොහොතේ මම දන්නවා අපිත් එක්ක අන්තර්ජාලයෙන් සම්බන්ධ වෙලා ඉන්නවා විශාල පිරිසක්. ඒ සියලු දෙනාටම ඔබ මෙතන පැමිණීමත් ඔබ මෙතන මේ සහභාගී වීමත් මේ සංවිධානය කිරීමත් අපිට විශාල ශක්තියක්. ඇත්තටම මේක ඓතිහාසික මොහොතක්. මෙතන කියවුණු සියලුම කතා වලින් අපිට පෙන්වුම් කරන විදියට ඓතිහාසික වැඩක් වෙන්නේ පළවෙනි කතාවට ජාතික ජනබලවේගයේ කාන්තා ව්‍යාපාරය හැටියට අපිට ලංකාවේ පිට මේ විදියට එකතු කරන මේක යෝජනා වුණාම දර්ශන සහෝදරයා අපේ සහෝදරියන් මේක යෝජනා කරාම මම නම් හිතුවේ නෑ අපිට මේක කරන්න පුළුවන් කියලා. මම දැනගෙන හිටියේ නෑ අපිට මේ විදියට ලන්ඩන් නුවර මෙච්චර සහෝදරියන් පිරිසක් එකතු කරන්න පුළුවන් වෙයි කියලා. ඒක ලොකු ශක්තියක්. මම දන්නවා මේක බලාගෙන ඉන්න අපේ සහෝදරියන් සියලු දෙනාටමත් මේක විශාල අයියක් වෙනවා. ඉතින් ඒකට මම පළමුවෙන්ම ඔබ සියලු දෙනාට ස්තුතිවන්ත වෙන අතර මම හිතුවා අද ඔබත් සමග බෙදා ගන්න කියලා මේ මොකක්ද අපි මේ කරන්නේ. හිතන්නේ ඔබ සියලු දෙනාම දකින්න ඇති ගැහැණු අපි එක මිටට කියලා දිස්ත්‍රික් ගණනාවක අපි පවත්වපු රැලි දැන් 16ක් 17ක් අපි සම්පූර්ණ කරලා තියෙනවා. තව කිහිපයක් මේ මාසෙත් අප්‍රේල් මාසෙ තුලත් අපි සංවිධානය කරන්න බලාපොරොත්තු වෙනවා. එතකොට ඔබ දකින මේ රැලි ඔබ දකින මේ උනන්දුව උද්‍යෝගය ඒ සියල්ල පිටුපස තියෙන කතාව ඔබත් සමග බෙදා ගන්න කියලා මට හිතුණා. මම හිතන්නේ ඒකත් ටිකක් සුවිශේෂී මොහොතක්. මටත් ඒ ගමන ගැන පොඩ්ඩක් හිතන්න අවස්ථාවක්. අපි මෙතනට ආවේ කොහොමද කියලා බෙදා ගන්න අපි සියලු දෙනාටම අවස්ථාවක් බවට අදපත් වෙනවා. ඇත්තටම ඔබ දන්නවා අපි 2019 ජාතික ජනබලවේගයේ හැටියට පටන් ගන්නකොට අපි තමයි පළමු වතාවට ශ්‍රී ලංකා ඒ දේශපාලන අවකාශය තුළ ජනාධිපතිවරණයකදී ජනාධිපතිවරණයකට සූදානම් වෙනකොට ස්ත්‍රී ප්‍රඥාප්තියක් ඉදිරිපත් කළා. 2019 සිද්ධ වුණේ අමරස සහෝදරයා 2019 ජාතික ජනබලවේගයේ ජනාධිපති අපේක්ෂක හැටියට ඉදිරිපත් කරනකොට අපි කොළඹ මහජන පුස්තකාලයේ කාන්තා රැස්වීමක් කියලා ජාතික ජනබලවේගයේ ස්ත්‍රී ප්‍රඥාප්තිය ඔහුට ඉදිරිපත් කළා. අපේ ජනාධිපති අපේක්ෂකට ඉදිරිපත් කළා. පස්සේ ඔහු ඒක පිළිගත්තා, ඒක අනුමත කළා. ඒක තමයි 2019 ඉඳලා ජාතික ජනබලවේගයේ කාන්තා ප්‍රතිපත්තිය බවට පත් වුණේ. මට එතන එක අවස්ථාවක් මතකයි. අපි ඒ ප්‍රඥාප්තියේ දාලා තිබ්බ එක ඉල්ලීම. ඒ ඉල්ලීම තමයි මහමැතිවරණයේදී 50% නියෝජනය අපිට අවශ්‍යයි කියලා. ගැහැණු අපිට අවශ්‍යයි කියලා අපි ඒ ප්‍රඥාප්තිය දැම්මා. 2021 දැම්මා. මම මතකයි අන්න සහෝදරයා දැන් මේක අහගෙන ඉන්නවනේ අපි කියනවනේ එකින් එක මෙන්න මේවා තමයි අපේ ඉල්ලීම් කියලා. ඊට පස්සේ අන්න සහෝදරයාගේ අවස්ථාව ආවම කතාව කරන්න උන්කිමපන්නේ අපි එකයි ඊපස්සේ හැදිලා අපි ඔක්කොම හිටිය 75ක් විතර කාන්තාවන් ස්ටේජ් එකේ ඔයගොල්ලෝ ඔක්කොම ලෑස්ති වෙන්න කිව්වා එහෙනම් ඉල්ලන්න. හරි? එතකොට ඒ වෙලාවේ අපි ඔක්කොලා කටවල් ඇරුණා. අපි එහෙම එච්චර දුරදිග හිතුවේ නැහැ නේ. අපි ඔක්කොම වගේ කිව්වට
මේ අපිට 50% ඕනේ කියලා අපිට ඉල්ලන්න මේ ඉන්න අපි කවුරුවත් හිතුවේවත් නැහැ. හැබැයි එතකොට තමයි අපිට යථාර්ථයක් තේරුනේ. එතකොට මෙතන තමයි අපේ මේ ආරම්භ වුනේ කියන තරම් ලේසි දෙයක් නෙවෙයි ගැහණුව අපිට දේශපාලනය කරන්න. ඒතකොට අපි හිතන්න පටන් ගත්තා අපි මේ දේශපාලනිකව යම් කිසි විදියකට සහභාගී වෙන අපි මෙච්චර අකමැති නම් දේශපාලනය කරන්නත් නියෝජිතයන් මහජන නියෝජිතයන් හැටියට ඉදිරිපත් වෙන අපි එච්චර අකමැති නම් කොහොමද අපි සමස්තයක් හැටියට මේක බලාපොරොත්තු වෙන්නේ? සම ඇයි ගැහණුව අපි මෙච්චර දේශපාලනය කරන්න අකමැති වෙන්නේ? ඉදිරිපත් වීමටත් මෙච්චර අකමැති වෙන්නේ. අපි පිටිපස්සේ ඉඳගෙන වැඩ කරන්නේ ඒකට කිසිම අපි අකමැත්තක් නැහැ. ස්ටේජ් එක පිටිපස්සක ඉඳගෙන ඒවා කරන්න, ලියන වැඩ කරන්න, සංවිධානය වැඩ කරන්න, ඒවා කරන්න අපි ඔක්කොම ඉදිරිපත් වුණා. ස්ටේජ් එක ඉස්සරහට ඇවිල්ලා ස්ටේජ් එකට නැගලා කතා කරන්න, ලයිස්ට්වට නම දෙන්න. එතකොට තමයි අපි ඔක්කොම පසුබහින්නේ. අපි එතකොට තමයි අපි සාකච්ඡාවක් කරන්නේ. අපි මේ ප්‍රඥාප්තිය දැනනවා වගේ නෙවෙයි. දැන් මේක යථාර්ථයක් කරගන්න එහෙනම් ගැහණුන් දේශපාලනයට එකතු කිරීමේදී තියෙන බාධක හඳුනා ගන්න ඕනේ. ඒකට තියෙන අකමැත්ත ගැන අපි චුට්ටක් හිතන්න. ඇයි මේ? ඒ ක්‍රියාවලිය තුළ තමයි සංවාදයක් සාකච්ඡාවක් තුළ තමයි අපි මේ ගමන ආරම්භ කරන්නේ. මේ වෙනකොට ලංකාවේ හැම පක්ෂයක්ම වගේ කාන්තා නියෝජනය වැඩි කරන එක ගැන ප්‍රකාශ නිකුත් කරලා තියෙනවා. පාර්ලිමේන්තුවේ අපි ඒක සාකච්ඡා කරලා තියෙනවා. ජාත්‍යන්තර සම්මන්ත්‍රණවල අපි ඒකට එකඟ වෙලා තියෙනවා. නමුත් මේක යථාර්ථයක් කරගන්න ලේසි නෑ. සහ අපි කල්පනා කරේ ගැහණුන් දේශපාලනයට එකතු කරන්න ඕනේ. ඇයි? මොකක්ද අපි මේකෙන් බලාපොරොත්තු වෙන්නේ? එතන තමයි අපිට තේරුනේ අපිට අවශ්‍ය නිකම් දේශපාලනයේදී ඔලුගෙඩි වලින් ගැහණුන්ගේ ඔලුගෙඩි වලින් පුරවන්න නෙමෙයි. අපේ ඉස්සර කතාවක් අපි කතා කරපු දෙයක් තමයි අපිට මල් පෝච්චි නම් වෙන්න කිසිම වමනාවක් නැහැ. කියන්නේ ස්ටේජ් එක ලස්සන කියන මල් පෝච්චි ටිකක් වගේ අපිව තියන්නවත් නෙමෙයි අපි දේශපාලනය කරන්න ඕනේ. අපිට දේශපාලනය කරන්න ඕනේ දේශපාලනය වෙනස් කරන්න. අපි හිතනවා මේ පවතින දේශපාලනය සමස්තයක් හැටියට ගත්තම ප්‍රචණ්ඩයි, සමස්තයක් හැටියට ගත්තම අප්‍රසන්නයි, විශේෂයෙන්ම ගැහණුව අපිට අතිශයින්ම අප්‍රසන්නයි. ඉතින් ඒ නිසා අපි දේශපාලනය කරනවා අපි දේශපාලනය කරන්නේ සහෝදරයන් හන්දන මෙතන ඉන්න සහෝදරයන් එහෙම මේ කොටට වැටෙන්නේ නමුත් අර සාම්ප්‍රදායික පිරිමින් වගේ දේශපාලනය කරන්න නෙමෙයි අපි මේ ඉදිරිපත් වෙන්නේ. අපිට අවශ්‍ය මේ දේශපාලන සංස්කෘතිය වෙනස් කරන්න, දේශපාලනයට අලුත් අර්ථයක් දෙන්න, දේශපාලනය තුළ වෙනසක් කරන්න. ඒ කියන්නේ නිකන් අර මේන්ස්ට්‍රීම් පොලිටික්ස් වල පැත්තක ඉන්න කණ්ඩායමක් නෙමෙයි. අපිට අවශ්‍ය වුණේ මේකට ඇතුල් වෙලා මේ සමස්තය වෙනස් කරලා මේ සමස්තය තුළ අපි බලාපොරොත්තු වෙන සමාජ පරිවර්තනය වෙත යන එක තමයි අපේ පරමාර්ථය වුණේ. ඒක සඳහා අපි තෝරගත් දේශපාලන ව්‍යාපාරයේ මාර්ගව අතිශයින්ම සුදුසු එකක් බවට අපිට තේරුණේ සහ ඒක තෝරගත්තේ මාලිමාව කියන දේශපාලන ව්‍යාපාරය ආරම්භ වෙන්නේ සමාජ පරිවර්තනයක් වෙනවා. මේ පවතින ක්‍රමය තවදුරටත් ඇදගෙන යන්න නෙමෙයි. මේ පවතින ක්‍රමය ආරක්ෂා කරන්න නෙමෙයි. නිකම් නැතිවරණ දේශපාලනයට ඇතුළත් වෙලා ඔලුගෙඩි මාරුවකින් ආණ්ඩු වෙනස් කරන්න නෙමෙයි. මාලිමාවේ දේශපාලන අරමුණ සමාජ පරිවර්තනය. බරපතල සමාජ පරිවර්තනයක් වෙනුවෙන් පෙනී ඉන්න ව්‍යාපාරයක් හැටියට අපිට හිතනවා ගැහණුව අපිට සුදුසුම තැන ඒක තමයි. ඒ හරහා තමයි අපි ගමන ආරම්භ කරේ. ඒ සඳහා අපි 2021 22 විතර ඔබ දන්නවා ජාතික ජනබලවේගය හැටියට ජනතා සහභාගීත්වය දේශපාලනයට ලබා ගැනීම සඳහා
I will also be speaking in English. Bear with me for a few moments. I can't, my brain doesn't do very well when I have to switch between sentences. So what I thought I would do is speak first in Sinhalese and then speak in English. So bear with me. Otherwise my brain will just explode if I try to speak simultaneously in two languages. I'm not that good with my language skills, so please bear with me. ඉතින් අපි 2019 2020 විතර අපි ජනතා සහභාගීත්වය ලබා ගැනීම සඳහා අපි තීරණය කරා ජාතික ජනබලවේගයේ කොට්ටාස සභා කියන සංකල්පයක අපි සෑම ග්‍රාම සේවා වසමක කොට්ටාස සභා හදුවා. ඒ කියන්නේ ගමේ නායකත්වය ගන්න ජාතික ජනබලවේගයේ දේශපාලන ව්‍යුහය විමර්ථනයේ දේශපාලන ව්‍යුහය සකස් කිරීම සඳහා ජාතික ජනබලවේගයේ MPP කොට්ටාස සභා සෑම ග්‍රාම සේවා වසමකම මේ වෙනකොටත් අපි හදලා තියෙනවා. දන්නවා ඇති ලංකාවේ ග්‍රාම සේවා වසම් 14000ක් විතර තියෙනවා. මේ වෙනකොට අපි 11000ක විතර MPP සභා හදලා තියෙනවා. ඒකෙදි අපි එතකොට තීරණය කරා අනිවාර්යයෙන්ම ඒ සභාවල කාන්තා සහභාගීත්වයට අවධානය දෙන්න ඕනේ. ඒතකොට නිලධාරී මණ්ඩලයට හැම සභාවකටම නිලධාරී මණ්ඩලයක් තියෙනවා. සභාවක් තියෙනවා. ඒකේ කාන්තා සහභාගීත්වයට අවධානය දෙන්න කියලා ඒක අගම වශයෙන් 30ක සහභාගීත්වයක් තිබිය යුතුයි කියලා අපි තීරණයක් ගන්නවා. හැබැයි මේ ක්‍රියාවලිය ආරම්භ වෙනකොට බොහෝ තැන්වල අපි දැක්කා එහෙම සහභාගීත්වයක් තිබෙන්නේ නැහැ. හරිම අමාරු වුණා අපිට මුලින් මේ සභාවලට කාන්තා සහභාගීත්වය ලබා ගන්න. එතකොට ගිය අවුරුද්ද ඊට පස්සේ උක කොවිඩ් සහ ආර්ථික අර්බුදය නිසා අපේ ක්‍රියාවලියත් එකටත් අභියෝග රාශියක් එන්න වුණා. නමුත් ගිය අවුරුද්දේ අපි තීරණය කළා එහෙමනම් කාන්තා සභා කියලා අපි වෙනම හදමු කියලා. එතකොට තමයි අපිට තේරුනේ කාන්තා සභා කියලා අපි වෙනම කොට්ටාස සභා වලට ඇරෙන්න ගැහණු විතරක් ඉන්න සභා හදන්න පටන් ගත්තාම මෙන්න බලාගෙන යනකොට වසම් වලින් ගැහණු හිතා ගන්න බැරි විදිහට මේවට ඉදිරිපත් වෙන්න පටන් ගත්තා. එතකොට අපිට තේරුණා ඇත්තටම ලංකාවේ පළවෙනි වතාවට ගැහණුන්ට ආරක්ෂිතව ගැහණුන්ගේ නායකත්වයේ යටතේ දේශපාලන වේදිකාවක් හැදෙනකම් බලාගෙන හිටපු ගැහණුන් බහුතරයක් හිටියා කියලා. ඒ අවස්ථාව දුන්න විතරයි. ඒ අවස්ථාව ආව විතරයි. ඒකෙන් ප්‍රයෝජනය ගන්න ගැහණුන් පුදුම විදියට ඉදිරිපත් වුණේ. හැබැයි ඒ අවස්ථාව හැදුනේ හරි වෙලාවට. 2023 වෙනකොට ලංකාවේ ගැහණිය වනිතානේ ඔබ දන්නවා කොහොමද අපේ රටේ ගැහණුන් වැඩ කරන විදිය. ඔවුන් රැකියාවල, ගෙවල් වල බර අදින්නේ අපේ රටේ ගැහණුන් කිව්වොත් ඒක බොරු නෙවෙයි. අපේ රටේ ආර්ථිකය ගත්තත් අපේ රටේ ආර්ථිකය තුල ප්‍රධාන ශේෂ්ත්‍ර මේ රට අපේ ශ්‍රී ලංකාවට ඩොලර් හම්බ කරන ප්‍රධාන ශේෂ්ත්‍ර ගණනාවක වැඩ කරන්නේ ගැහණුන්. සෑම ශේෂ්ත්‍රයකම ගැහණුන් වැඩ කරනවා. නමුත් ඔවුන්ගේ ඒ දායකත්වයට නිසි ඇගීමක් ගෞරවයක් සමාජය තුළ ලැබෙන්නේ නැහැ. ඊට වඩා ප්‍රශ්නයක් තියෙනවා. ඒක තමයි අපි ඒක ගැන කතා කරනකොට තමයි අපිට තේරුනේ ඇත්තටම ලාංකික ස්ත්‍රිය ලාංකික ගැහණියට ඒ පරිවිදය මෙතෙක් කල් ලැබිලා තිබෙන්නේ නැහැ කියලා. ඒ තමයි අපි කතා කරන්න පටන් ගත්තේ ගැහණු වැඩ ගැන. ගැහණුන්ගේ වැඩ කියලා දේවල් තියෙනවනේ. මෙතනත් කතා වුණා අපි වැටුප් නොලබ කරන වැඩ ගැන. මෙතන එක තැනක කියවුණා ඒක තමයි අපේ නිකන් මොකද්ද? ඒක තමයි අපේ රෙස්පොන්සිබිලිටි එක අපේ නිකන් නේද? අපේ අනිවාර්යෙන් කළ යුතු වැඩ කොටසක් තියෙනවා. unpaid care work. වැටුප් නොලබා කරන සුරැකුම් වැඩ.
හැබැයි අපේ රටේ මේ පහුගිය කාලය තුල ඒ රටු නොලබා කරන සුරැකුම් වැඩ එක අනිවාර්යෙන් ගැහැණුම් කළ යුතුයි කියලා දෙයක්වත් නැහැ. ඒක මොකක්වත් ජීව විද්‍යාත්මක හේතුවක් නැහැ ඔය වැඩ අනිවාර්යයෙන්ම ගැහැණුම් කළ යුතුයි කියලා. නමුත් සංස්කෘතිය තුළ සමාජ විද්‍යාව තුළ ඒක ගැහැණුම්ට පැවරිලා තියෙනවා. හැබැයි ඒ වැඩ එන්න දුෂ්කර වෙලා තියෙනවා. එන්න පීඩාකාරී වෙලා තියෙනවා. ඒ කියන්නේ මම හිතනවා මේක එක්ෂර ලේසි නෑ කියලා. නමුත් මේක ඊට වඩා සහයෝගයෙන් වැඩ කරනවා කියලා මම හිතනවා. නේද? මේක දර්ශන සාධනය. හැබැයි ලංකාවේ විශේෂයෙන්ම මේ සමාජ ආර්ථික ක්‍රමය තුළ අර සමාජ ආරක්ෂණය කියන දේවල් වලට තිබ්බ අවධානය එන්න ආණ්ඩුවලින් ඈත් වෙනකොට ඒ බර ක්‍රමානුකූලව ගැහැණිය ගෙදර ඉන්න ගෘහණිය ගෙදර ඉන්න මව ගෙදර ඉන්න ගැහැණියගේ වගකීමක් බවට පත් වෙනවා. උදාහරණයක් ඇටියට අධ්‍යාපනයට දෙන අවධානය වැඩි වෙනවා. අපේ අධ්‍යාපන ක්‍රමය කඩා වැටෙනවා. අධ්‍යාපනයට තියෙන සම්පත් අඩු වෙනවා. කාටද ඒ බර වැටෙන්නේ? ගෙදර ඉන්න අම්මා. ගෙදර ඉන්න අම්මා දැන් අපේ දැන් මම ඉස්කෝලේ යන කාලේ මගේ අම්මා මාව පළවෙනි වසරට ගිහිල්ලා ඉස්කෝලේ බාර දුන්නාන් පස්සේ ආයෙත් පැත්ත බලාද ආවේ නැහැ. ආයෙත් ඉස්කෝලේ එන්නේ නැහැ. හැබැයි අද එහෙම කරන්න බෑ. අද අම්මාත් යන්න ඕනේ ඉස්කෝලේ. ඇයි? මොකද ඉස්කෝලේ තියෙනවා පාසල් සංවර්ධන කමිටුව කියලා දෙයක්. අනිවාර්යයෙන් දෙමව්පියන් ඒකට සහභාගී වෙන්න. පාසල නඩත්තු කරන්න මුදල් එකතු කරන්න ඕනේ. දැන් ආණ්ඩුව ගෙවන්නේ ගුරුවරුන්ගේ අඩි විතරක් කියලා කිව්වොත් ඒක මම හිතන්නේ අතිශයෝක්තියක් නෙමෙයි. ලයිට් බිල, වතුර බිල, ඉස්කෝලේ පේන්ට් කරන වැඩ, ඉස්කෝලේ නඩත්තුව මේ සියල්ලටම දෙමව්පියෝ සල්ලි එක්කව කරන්නේ. ඒක විතරක් නෙමෙයි. සිකියුරිටි වැඩ කරන්න දෙමව්පියෝ ඉදිරිපත් වෙනවා. මතකද එක කාලයක් සති දෙක තුනක් තිබ්බ අර අයිස් හොයන වැඩ එක වෙලාවට අපේ ආණ්ඩු කරනවනේ එක ඩ්‍රාමා එක කාලයක් තිබ්බා ඉස්කෝලේ ළමයිගේ බෑග් වල අයිස් තියනවා කියලා. අයිස් කියන්නේ නාර්ගෙට නේද? not ice as in ice as we you and I generally think about it, but it's some kind of substance, a drug. මේක නවත්තන්න අපේ රටේ තියෙන ලොකු drug abuse problem එකක් විශේෂයෙන්ම ළමයි අතර. මේකට අපේ ආණ්ඩුව හොඳම අදහස තමයි ඉස්කෝලේ ළමයිගේ බෑග් වල අයිස් තියනවාද කියලා චෙක් කරන්න ඕනේ කියලා හැමදාම උදේට. ඉතින් මේ ග්‍රේඩ් 1 එකේ ඉඳන් ළමයින්ව පේරියට තියලා බෑග් චෙක් කරනවා අයිස් තියනවා. දැන් කවුද ඔක කරන්නේ? දෙමව්පියෝ. ඉතින් දෙමව්පියන්ගෙන් කවුද ඔකට සාමාන්‍යයෙන් අහු වෙන්නේ? ගෙදර ඉන්න මම. හරි? ඉතින් ඔය විදියට අනිවාර්යයෙන්ම පාසල් යන දරුවෙක් ගෙදර ඉන්නවා නම් අම්මා කෙනෙක්ගේ කාලේ සෑහෙන වෙලාවක් වැය වෙනවා මේ ඉස්කෝලේක කරන්න ඕන වැඩ ටික කරන්න. ඒක විතරක් නෙමෙයි. අපේ අධ්‍යාපන පද්ධතිය වැටිලා තියෙන වැටිල්ලත් එක්ක හරි අධ්‍යාපනයක් පාසලේ ලබන්න යන නිසා මම හිතන්නේ මෙතන කතා වුණා එක අනිවාර්යයෙන්ම අතිරේක පන්ති වලට කෙවලා යවන්නත් ඕනේ. ඒවට ගෙනියන්නේ කවුද? ගෙදර ඉන්න අම්මා. ඉතින් මම මේ කතා කරේ එක ශාස්ත්‍රයක් ගැන විතරයි. හැබැයි මේ ශාස්ත්‍ර ඔක්කොම අධ්‍යාපනය, සෞඛ්‍ය, සමාජ ආරක්ෂණය මේ සියලුම සිස්ටම්ස් අපේ පබ්ලික් ට්‍රාන්ස්පෝර්ට් ඉඳන් මේ සියලුම සිස්ටම්ස් කඩා වැටෙන අපේ රටේ පීඩාවට පත් වුණු ප්‍රධාන පුද්ගලයා ගැහැණිය බවට පත් වෙනවා. ආර්ථිකය කඩා වැටීම තුලත් ආර්ථිකය හිර වෙන්න පටන් ගත්තේ ගැහැණිය. එතකොට ශුද්‍ර මූල්‍ය ණය කියන එක හඳුන්වනවා කියලා. අපේ රටේ තියෙන සංවර්ධන බැංකුව ගැහැණුන්ට පිළිමින්ට සියලු දෙනාටම මුදල් කියන්නේ පහසු ණය ලබා ගැනීමට තිබ්බ ක්‍රමවේද ඇහිරෙන්න පටන් ගත්තම ශුද්‍ර මූල්‍ය ණය කියන predatory microfinance institutions ඇවිල්ලා අපේ විශේෂයෙන්ම
ගම්පලාතල ගැහැණුම ණයවලට හිර කරන්න පටන් ගත්තා. මේකත් එක්ක පුදුම වදයකට මේ ගැහැණුන්ට මුණ දෙන්න සිද්ධ වුණා. මේ ඔක්කොම තියෙන අතර යුද්ධ කෝලහල මේ සියල්ලම ඒ පීඩාව විශේෂයෙන්ම දරන්න සිද්ධ වෙලා තිබ්බේ ගැහැණුන්ට. මේ අතර තුල තමයි දේශපාලන අර්බුදයක් එක්ක ආර්ථික අර්බුදයක් එක්ක 2022 අපේ රටේ ආර්ථිකය කඩා වැටිලා විශාල ජනතා පිබිදීමක් ඇති වුණා. අරගලය කියලා අපි ඒක අදටත් හඳුන්වනවා. ඒක අපි ගෝල් ෆේස් එකට සීමා කරන අරගලයක් නෙවෙයි. ඒක ඇත්තටම රට පුරාම තිබ්බ අරගලයක්. එතන හිටියක් නැතත් හදවතේ තිබ්බ අරගලයක්. ඒ අරගලේ ඉදිරියෙන්ම හිටියේ ගැහැණු. ඔබ දැක්කනම් ඒ විරෝධතාවල හැමතැනම ඉදිරියෙන්ම හිටියේ ගැහැණු. ඒ තිබ්බේ ඇත්තටම ඒගොල්ලෝගේ තිබ්බ ප්‍රශ්න ගැහැණුන් හැටියට මුණ දෙන්න ඒ පීඩාව තව දුරටත් ඉවස ගන්න බැරුව ඔවුන්ගේ දේවල් වලින් එළියට කඩින්න පටන් ගන්නවා. ඉතින් ඒ නිසා ඒ තිබ්බ පීඩාව දේශපාලන ව්‍යාපාරයක් හැටියට අපි හඳුනා ගැනීමත් සමග අපේ ඉදිරි ගමන යන්න නම් අපිට සැබෑ සමාජ පරිවර්තනයක් ලබා ගැනීමට නම් අනිවාර්යයෙන්ම ගැහැණුන්ගේ සහභාගීත්වය ගැහැණුන්ටත් එකතු වෙන්න පුළුවන් දේශපාලන වේදිකාවක් දේශපාලන අවකාශයක් අපි හදන්න ඕනේ කියන ඒ තීරණය ගත්ත එක කියන්නේ මේ දෙක එක වෙලාවට සිද්ධ වුණේ. ඉතින් ඒ නිසා තමයි අපි හිතන්නේ අපි අර කාන්තා සභා කියන ඒවා හදන්න පටන් ගත්තම ඒවට එච්චරට උනන්දුවෙන් ගැහැණුන් සම්බන්ධ වුණේ. ඒතකොට ඔබ දෙසැම්බර් 30 ඉඳන් මාතර ඒ දැක්ක රැලි පිටිපස්සේ විශාල ක්‍රියාවලියක් තිබ්බා. That was not just a spur of the moment, just an automatic thing that happened. Suddenly we didn't start having these district rallies. They were the result of months of hard work, where women spent so much energy organizing, going door to door, canvassing, talking, discussing, having small group meetings, talking about the issues and talking about how best to challenge the system and how best to get involved in politics. So the rallies, the very successful rallies that you're seeing today, ada oba dakina අතිශයින්ම සාර්ථක ඒ රැලි ඒ මාස ගණනක වැඩවල ප්‍රතිඵලය. ඒ ගම් මට්ටමේ ගැහැණුන් සංවිධානය වෙමින් ඉදිරිපත් වෙමින් නායකත්වය ක්‍රමානුකූලව හදාගනිමින් එන ගමනක් ඒක ඒ රැලි වලිනුත් අපි අවසන් කරන්නේ. ඒ විධායක සභා හරහා අපි බලාපොරොත්තු වෙනවා මේ ඉදිරියට තව දුරටත් මේක ව්‍යාපාරයක් හැටියට තවත් ශක්තිමත් කරමින් මාලිමාවේ දේශපාලන ගමන තුල ඒකත් සමග ඉදිරියට යන්න අපේ බලාපොරොත්තුවක් තියෙනවා. අපි හදපු ඒ විධායක කමිටු දැන් රැස් වෙමින් දිස්ත්‍රික්ක මට්ටමින් ගම් මට්ටමින් ඒ කාන්තා සභා හරහා දිගින් දිගටම වැඩ කරමින් යන්න. Our main aim is to build leadership among women, leadership in all the different sectors, to support women to participate in their life, in public life as best as they can, in whatever sectors that they choose. We want to be able to bring women's issues, we want to be able to have women who will be able to speak out on behalf of the issues that they face, take up leadership and get involved in their community life and to bring about the changes that they want for themselves. This is our ultimate aim. We don't want to be just sort of a women's movement that is decorative. We want our women's movement, the solidarity that is being built up among women, to really make an impact and to change the way in which politics happens in our country. To make it a safe space for everyone, to make it a more inclusive place for everyone, and to make everyone feel that being part of public life, being part of a political space
is not something that is demeaning or not something that is somehow only bad people do or corrupt people do. This is the change that we want to make, and this is, I think, what is happening today in Sri Lanka is a real, is actually really significant in that it is beginning to, the way, especially the way that women have come forward, and especially the way that women have been participating in these events, have, I think, shaken the political establishment like no other movement has done before. ඒගොල්ලෝ කවදාකවත් හිතුවේ නැහැ මේ ලංකාවේ ගැහැණු මේ විදියට ඉදිරිපත් වෙලා මේ විදියට ඒ නායකත්වයට පණිවිඩයක් එවන්න තරම් ශක්තිමත්ව එකතු වෙන්න පුළුවන් කියලා කවුරුවත් හිතුවේ නැහැ. මම හිතන්නේ ඒක තමයි අද සිද්ධ වෙන විශිෂ්ටම දේ සහ ඒක තමයි අපි බලාපොරොත්තු වෙන සමාජ පරිවර්තනයට වෙන්න පුළුවන් හොඳම දේ. ඒක තමයි. ඉතින් ඒක තුල අපි දකින්නේ that stream වලට ඔබාවන if you see these rallies and if you do get a chance, I encourage you to participate in some of these rallies. The energy there, the emotion there is something that I have never witnessed. People are there, there's joy, there are tears, there's emotion. People are there because they want to be there. People are there because they believe that the transformation that they are seeking is happening and that it is possible. And that they are part of that transformation. That is the most significant thing. And I think that is probably the most important change that is taking place in our country right now. That people are beginning to realize that they will no longer sit back and wait for someone else to change their lives for them. That they are going to be part of that change and that they are going to be the leaders in the transformation that is going to take place in our country. I think that is what is most significant and that is what is most inspiring about what is happening in Sri Lanka right now. එතකොට මේ සියලුම අර්බුද අතර ඔබ බොහෝ වෙලාවට ඔබට ලංකාව ගැන අහනකොට ඇහෙන්නේ ඍණාත්මක දේවල් වෙනවා. අපි බංකොලොත් රටක්, බැංකුවක්, අපේ දේශපාලන සංස්කෘතිය දූෂිතයි, there's corruption everywhere. අපිට ඇහෙන්නේම ඍණාත්මක දේවල්. නමුත් මේ මොහොත තුල මම හිතන්නේ මේ සියලුම ඒ ඍණාත්මක දේවල් අතරම බලාපොරොත්තුවක් තියෙනවා. possibility එකක් තියෙනවා. There's a hope of there's space opening up for a different way of doing things, a different kind of politics. There's belief among people that a different kind of politics is possible. That is what is most inspiring about this movement. That is what I think is so significant and historical in this particular moment in what is happening in Sri Lanka. You will see women, men, children, young people of all age groups, all ethnic groups coming together, not necessarily because we agree with each other about everything, but because we are willing to talk to each other, because we are willing to discuss with each other, and perhaps for the first time there's a political platform that brings all these different people together. And we have all these different ideas and all these different people can feel that they are part of something, part of a process and part of a process of transformation. That is what is most significant and most inspiring about what is happening in Sri Lanka. මේක තවදුරටත් නිකම් මේ ජාතික ජනබලවේගයේ මැතිවරණ ව්‍යාපාරයක් විතරක් නෙවෙයි. අද මේ සිද්ධ වෙමින් යන දේ මේ ගැහැණු අපි එක මිටට කියන දේද දැන් එක ඉඳන් අපේ තරුණ රැලි අපි ආරම්භ කරනවා. මේ සියල්ල එක්කම සිද්ධ වෙන්නේ මේක තවදුරටත් මේ ජාතික ජනබලවේගය දිනවන ඊළඟ මැතිවරණය දිනවන වගේ සරල දෙයක් නෙවෙයි මේ සිද්ධ වෙන්නේ. අපි මේ එකතු වෙන්නේ අපි මේ ගොඩනගමින් යන්නේ විශාල සමාජ පරිවර්තනයක් වෙනුවෙන් ලාංකික පුරවැසියා සූදානම් වෙන ලාංකික පුරවැසියාගේ මැදිහත් වීම තුළින්
ඒක තමයි මම හිතන්නේ මේ වෙලාවේ ඔබට ඇත්ත වශයෙන්ම මම යෝජනා කරන්නේ මේ මොහොතේ බැරෑරුම්කමත් මේ මොහොතේ විශේෂත්වයක් තේරුම් ගන්න. මේක තවත් එක් මැතිවරණ වර්ෂයක් වෙන්නේ. මේක ලංකාව වෙනස් කරන වර්ෂයක් බවට අපිට පත් කරන්න පුළුවන්. ඔබ මෙච්චර කාලයක් හිතුවා නම් if all of these years, if you think about why you left Sri Lanka, many of you might have left for perfectly good reason. But I think the very fact that you are here today suggests that you have some connection still with Sri Lanka. You still feel a sense of belonging to Sri Lanka. You still have some nostalgia about Sri Lanka. Despite all the awful things that might have happened to you in that country, especially as members of the Tamil and Muslim community in Sri Lanka, I think many of you would have felt that you do not belong, that you are always treated as a second-class citizen, as the other in every way. Despite all of that, you are here today because you still feel some sense of belonging with Sri Lanka. And if you, at any point in your life, I can't remember which of our speakers, but one of you, I think, Shara, you spoke about a daydream, about a dream that you have for the kind of country you would like Sri Lanka to be. I honestly feel that this is a time when we can all make that daydream a reality. But that it's not an easy task. It is not something that will happen with one election. It is not something that will happen in a day or even a year. But there is right now an opportunity for us to really turn Sri Lanka around and to make it the kind of country that it should be. It is a country, I mean, it's, you know, all sort of, everything aside, it's such a beautiful country. I was here the whole of last week on for a seminar organized by the Commonwealth Parliamentary Association. And all the delegates that I met, delegates from every country, when they found out where I was from, the first sentence they would all come out with, oh, Sri Lanka is such a beautiful country. Right? Such a beautiful country. They have all either been there or they want to be there, or want to visit Sri Lanka. And then they asked me, but what happened? And then, you know, you're at a loss. How do you explain what happened to that country? How do you explain how a country with so much potential has become the disaster that it is today? Right? But I think people are beginning to realize that we have the power to change that. That we have the power to turn that around. Right? And I think that is something that we as NPP there's something that we can be pleased about. It is the fact that we have become, in a way, the focus of that home. And it's not just because they think that we as the leadership of NPP are going to bring about that change, but because people are beginning to recognize that NPP is not just about the leadership. NPP is about all of you, all of us together creating that change, and that NPP is providing you with a platform to become part of that change. And I think that is a really significant and important thing that is happening right now. And it's not just about what NPP as a political party has done, it's also about what happened in 2022. It is about the Arugale. It is about that moment where the citizens of that country, of Sri Lanka, realized what could happen if as citizens we come together for a common goal and a common aspiration. Of course, we realized very soon that just getting rid of a president is not good enough. We need to have a plan to do what happens when the president actually
resigns or we get rid of the president. We need to make sure that we are in charge of the next phase of the reform as well. Right? But that demonstrated to people the power of citizens coming together and the power of people organizing and working together. And that's a lesson that I don't think any one of us has forgotten. That's not a moment that any one of us has forgotten. Right? Unfortunately or fortunately, as it may be, many of the political parties in Sri Lanka, and certainly the current leadership, have not recognized the change that has taken place in our country. Other අපේ රටේ ඉන්නේ 2019 හිටපු පුරවැසියක් නෙවෙයි 1994 හිටපු පුරවැසියක් නෙවෙයි 2015 හිටිය පුරවැසියක් නෙවෙයි අද ඉන්නේ වෙනස් වෙච්ච තමන්ගේ බලය පිළිබඳවත් තමන්ගේ අයිතිවාසිකම් පිළිබඳවත් යම්කිසි විදියකට අවදි වෙච්ච පුරවැසියෙක් තවදුරටත් और में दूषित देशपालने क्रमय पुरवैसियात्म पाविच्च करें बालयट इन देशपालने कल्ला देशपालने हरहा जनताव सूराकने देशपालन संस्कृतिय बारगान चूदाना पुरवैसिये नेगे අදටවතුරටත් වෙනස් වෙච්ච පුරවැසියෙක් හැබැයි ඒක තේරුම් ගන්න බැරි දේශපාලන ව්‍යාපෘති දේශපාලන පක්ෂ තමයි අදටත් හිතන්නේ ඔවුන්ගේ රැවටිලි වලින් මේ රටේ බලය තියාගන්න පුළුවන් කියලා තවදුරටත්. So you will see the same old things happening all over again. When one political party distributes 10 kilos of rice, the next political party the next day says, no, we are going to distribute 20 kilos of rice. These are their solutions to the problems of the country. Right? That is the extent to which they have reduced how they are going to resolve or address it. That is the level of respect that they have for the people of the country. They have not even recognized the extent to which people have changed and that the people are demanding far more than 10 kilos of rice. They are actually not asking for any goodies. They are actually asking for a change in the system. They are asking for a political system, for representatives that actually are accountable to people and that are actually committed to serve the people. And that's what they are looking for. They are no longer looking for handouts. They are no longer looking for a patron who will protect them. They want something different. මේක තේරුම් ගන්න නැති දේශපාලන ව්‍යාපාරවලට අපේ රටේ අනාගතයක් නෑ. ඒක තමයි 2024 ඔප්පු වෙන්නේ. 2024 මැතිවරණයේදී අපි හිතනවා අර පැරණි දූෂිත ඒ දේශපාලන නායකත්වයට දේශපාලන සංස්කෘතියට ශක්තිමත් පණිවිඩයක් දෙන්න මිනිස්සු ලෑස්ති වෙලා ඉන්නේ ජනතාව ලෑස්ති වෙලා ඉන්නේ. අපි ඒ බලාපොරොත්තු වෙන වෙනස වෙනුවෙන් අවශ්‍ය බලය ලබා ගැනීමේ පළවෙනි පියවර 2024 තුල ලබා ගන්න පුළුවන් කියලා අපි විශ්වාස කරනවා. ඉතින් ඒ නිසා අපි ඔබ සියලු දෙනාටම ආරාධනා කරන්නේ මේ මොහොත අතාරින්න. Don't let this moment pass. I have met people who have traveled far and wide to come for our rallies and who participate in those rallies because of the expectation that they have and because of the trust they have that this time something different will happen. My request to all of you is also please be part of that transformation. We no longer want, as women, especially as women in Sri Lanka, I think many of you have looked upon us more or less with pity, as victims always. People who need charity. Right? But I think this time we are not prepared to be victims anymore. We want to be in control of our own destiny, especially as women. I think we want to put an end to that era of where
our 52% of votes have led to, have formed governments, our votes are actually what produce governments and produce leaders, only to have them turn their backs on us the minute they come to power. And I think that is what, for the first time, we have decided that we are not going to put up with that anymore, that we are not going to just let ourselves be used and discarded like what usually happens. We want to be part of creating our own destiny, and we want to be part of the change that is happening in Sri Lanka. ඉතින් මම ඔබ සියලු දෙනාටම ආරාධනා කරන්නේ ඔබ සියලු දෙනාටම ඉල්ලා සිටිනවා. මේ මොහොත ලංකාවේ තවත් එක් මොහොතක් ලෙස දකින්න එපා. තවත් එක් මැතිවරණයක් කියලා බලන්නත් එපා. මතු පිට සිද්ධ වෙන දේ විතරක් නෙවෙයි මේ සමාජ පරිවර්තනය වෙනුවෙන් ඔබත් දායක වෙන්න. අපිට අවශ්‍යයි එතකොට මේක මේ ආර්ථික අර්බුදයක් පමණක් හෝ දේශපාලන අර්බුදයක් පමණක් හැටියට දකින්න නෙවෙයි. මේක මේ රටක් අලුත් මඟකට ගන්න යන ව්‍යාපාරයක්. අලුත් මඟකට හරවන්න හැරවීමට සියලු දෙනාම එකතු විය යුතු මොහොතක්. ඒක මේ ආර්ථික අර්බුදයක් විසඳන එක තරම් සරලක් නෑ. අධ්‍යාපන ප්‍රතිපත්තියක් ලස්සනට හදන එක තරම් සරලක් නෑ. සෞඛ්‍ය ප්‍රතිපත්තියක් හදන එක තරම් සරලක් නෑ. ඊට එහාදී මේ ප්‍රතිපත්ති ක්‍රියාත්මක කරන්න පුළුවන් සමාජය හදන ව්‍යාපාරය. අන්න ඒ වෙනුවෙන් මම හිතන්නේ ඔබ සියලු දෙනාටම දායක වෙන්න පුළුවන්. ඔබ සියලු දෙනාටම වචනයකින් හරි එම පරිවර්තනය වෙනුවෙන් පෙනී ඉන්න පුළුවන්. You can defend that transformation. You can protect that transformation, and you can actually reflect that transformation that you want to see. This requires for us to think differently, to redesign how what we want from our country. In fact, to reimagine what we want from our country. For far too long, we have been satisfied in our separate groups, in our little silos. We remain in our little groups without talking to each other, without really understanding each other, thinking that we are the best and we know the best for everyone else. This is the moment for us to come out of that mentality, to actually reach out to each other, to actually listen to each other, and to find the solutions from within ourselves and from that dialogue that we have between ourselves. And that is what women in Sri Lanka are doing today. And that is what Gehanuaki Ekamitata is all about. It is about women talking to each other, women being heard, women being respected, women being listened to, and women taking charge of their own destinies. And that is the vision we have for the country as well. That is what we want for Sri Lanka to become. A kinder place, a place that is willing to hear each other, a place that is willing to be more inclusive, to actually reflect on the kinds of values that we want for our country. Not just about the GDP and interest rate and employment ratio, important as well. There are other things that are more important. That is about the way in which we as humans relate to each other, the way as humans we interact with each other. And there's a lot of healing that our country needs to go through, a lot of recovery, a lot of memories that we need to come to terms with, a lot of violence that we need to come to terms with. We have to be able to talk to each other about this. We need to be able to listen to each other about this, even about the most difficult of topics, and be willing to move forward, and willing to look at some of the ways in which we have been doing things differently. අන්න ඒකට අවස්ථාවක් ඇවිල්ලා තියෙන නිසා අපි මම හිතන්නේ ලංකාවේ ඉතාමත්ම දුරින් හිටියත් ෆිසිකලි ඔබ ඉතාමත්ම දුරින් හිටියත් මේ සිද්ධ වෙන පරිවර්තනයට ඔබට සහභාගී වෙන්න පුළුවන්.
ඒ සහභාගී වීමට අවශ්‍ය වෙන්නේ ඔබේ your spirit. Sounds very sort of religious to say this, but what we need is your spiritual backing in a way. Right? We need you to support us. We need you to back us. And we need you to defend us. Right? Because this change is not going to be easy. There will be a small elite group that will do everything in their power to stop this change from happening. Because they have been in control of what has happened in our country for so long, and they're not going to give up easily. But the people of this country are stronger than all of them. We have simply not realized our strength before. But by coming together and really recognizing the strength within us and understanding that as a collective force, as an organized group of citizens, we are much more powerful than that small elite that have actually ruined our country within the last 75 years. That era must come to an end, and ending that era is I know all of you are looking at us. I urge you to now be part of that. Post on your social media, whether it's by a phone call, whether it's by some measure of support, whether it's what you do here in your own country in reaching out to the Sri Lankan community and bringing the Sri Lankan community here, the diaspora here together in support of what is happening in Sri Lanka. I really urge you all to reach out to when we see the kinds of support, I know when women back home see what is happening here, they will feel the love, they will feel the support, and we ask you to continue to show that, continue to demonstrate that, and let's make 2024 the year of change, the year of transformation. Let us bring the 75 years of misery, well, 76 now, 76 years of misery to an end, and really make Sri Lanka what it really should be, and what that daydream was all about. Thank you very much. Addressing us. Your words are truly inspiring and very impactful. So why don't we all give another big round of applause for Harini Amarsa. Now, as we begin our together today, I invite you all to join us in a moment of unity and come together in harmony. Let us join Ashwara and the choir. Thank you.